ඔයාලට. ඔන්න අද මම අරගෙන ආවේ මගේ බර්ත්ඩේ ලොග් එක. ලොග් එකක් කිව්වට ඉතින් පුංචි වීඩියෝ එකක්. ඉතින් මගේ බර්ත්ඩේ එකට කලින් දවසේ අපි පන්සල් ගියා. මේ ඒ වෙලාවේ ගන්න පුංචි වීඩියෝ ටිකක්. මගේ වයසේ ගානට මානෙල් මල් පූජා කරන්න මට ලොකු ආසාවක්. හැබැයි ඉතින් මගේ වයසට වඩා ලොකු මල් ප්‍රමාණයක් මට එදා ලැබුණා. ඒ මල් ටික හරිම ලස්සනයි නේද? මල් විතරක් නෙමෙයි මේ ඖෂධවත් දේවලුත් මගේ වයස ගානට. මගේ වයස ගානට පහන් පත්තු කරන්න මම අමතක කළේ නෑ. ඉතින් මට එදා ගොඩක් වීඩියෝස් ගන්න නම් බැරි වුණා. මේ තියෙන්නේ හස්බන්ඩ් මට ලස්සන කේක් එක. ඒක මම ආසම විදියට හදලා දෙකම යා මට ලස්සන මල් බොකේක් චොකලට් බොක්ස් එකක් මටත් වඩා ලොකු ලස්සන කෑල්ල එක එවලා තිබුණා. මගේ බර්ත්ඩේ ගිෆ්ට් එක විදියට. ඉතින් ඔන්න ඔය ටික තමයි මගේ බර්ත්ඩේ vlog එකකින් මම එනවා. වොයිස් වල දාන පළවෙනි vlog එක. සතුට වැඩිකමට මට ගොඩක් වීඩියෝස් ගන්න අමතක. අද vlog එක බලන්න එකතුන ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ඔයාලගේ අදහස් කමෙන්ට් කරගෙන යන්න වගේම තව ලස්සන වීඩියෝස් බලන්න අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ආයෙත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙනවා. එතකන් මතක ගිහින්